අර කලින් කිව්වා වගේ මේකේ කාල් ලිනක්ස් එක දැම්මට තියෙන්නේ Wi-Fi කාඩ් එකක් විතරයි. ඒ කියන්නේ මේ Ethernet port එක ගහන්න තැනක් නැහැ. කේබල් එක ගහන්න තැනක් නැහැ. දැන් ඒ වෙලාවට අපිට කනෙක්ෂන් එක ගන්න ක්‍රමයක් නැහැ. එතකොට කරන්න තියෙන වෙන මෙතඩ් එකක් තමයි අපි ක්ලෝස් කරලා Windows එකෙන් log වෙමු. අපි Windows එකෙන් log වෙලා download කරගමු අදාළ drive එක. කියන්නේ wireless card එකේ Wi-Fi drive එක wireless card එකේ drive එක අපි download කරගමු. Windows එකෙන් ගිහින් download කරගමු. සර් ඒකට ලිනක්ස් විතරක් දැම්මොත් මේක ඩවුන්ලෝඩ් කරන්න ගියන්නේ නෑ. අර USB 3 එක හරි ගියා නම් අවුලක් නෑ. ඒක හරි ගියේ නෑ නේ. USB 3 එක හරි ගියේ නෑ නේද නවිදු? ඩෙස්ක්ටොප් එකට මේක අවුලක් නෑ. මේ අවුල එන්නේ ඔයාගේ කේබල් එක ගහන්න තැනක් නැත්තම්. දැන් අලුතෙන් එන ලැප්ටොප් වල කොස්ට් එක අඩු කරන්න ඕන නිසා යාලා මේ ඊතර්නෙට් කේබල් එක ගහන්න තැනක් නැහැ. ඒ වගේ වෙලාවට තමයි මේ ඉෂුව එක එන්නේ. දැන් ඩෙස්ක්ටොප් එකට වගේ දෙනවා නම් අවුලක් නැහැ. ඕන ඩෙස්ක්ටොප් එක තියනවානේ ඊතර්නෙට් කේබල් එක ගහන්න තැන. ඔයාගේ වයර්ලස් කාඩ් එකේ වර්ගය මොකද්ද පුතා තිබ්බේ? AC9461ද? ඔව් සර්. හරි. නැත්නම් මම මේ වෙන ලින්ක් එකට යන්න. පොඩි ළමයින්ට අමාරුයිනේ එකපාර මේ ලින්ක් එක කොපි පේස්ට් කරගෙන. ඒකට මම යාළුවට හදලා දීලා තියෙන්නේ ටාස්ක් බාර් එකේ අයිකන් එක ක්ලික් කරපු ගමන් ඔටෝමැටිකලි ක්ලාස් එකට ජොයින් වෙනවා. ෂෙයා කරන්න මොනවද? ෂෙයා කර. ඔන්න මම ලින්ක් එකක් කිව්වා. ඒ ලින්ක් එකට මැක්සිමයිස් කරලා. ඔතන ස්ක්‍රෝල් ඩවුන් කරන්න. ස්ක්‍රෝල් ඩවුන් කරලා ඔයාගේ ඩිවයිස් එකට අදාළ ඔයාගේ Wi-Fi කාඩ් එකට අදාළ එක ඉස්සරහින් ඩවුන්ලෝඩ් කරගන්න. 61ද 62ද මොකක් හරි. ඔයාට ගැලපෙන එක. ඔයාගේ එකේ ඩවුන්ලෝඩ් කරනවද? ඔයාට අදාළ එක ඩවුන්ලෝඩ් කරගන්න. drive එක බලන හැටි චුට්ටක් ආපහු පෙන්වන්න පුතා device එක බලන හැටි. ඔයාගේ device එක මොකක්ද කියලා බලන හැටි. this PC එක මිනිමයිස් කරන්න. this PC එක right click කරන්න. right click කරලා manage යන්න. manage ගිහින් යන්න device manager. device manager ගිහින් යන්න network adapters. චූටි arrow එක click කරනවා. ඔතන තියෙනවා Intel wireless AC 9461 කියලා. ඒක තමයි ඔයාගේ wireless card එකේ drive එක. ඒකට ඒකට අදාළ එක තමයි අපි ඔය Intel එකෙන් download කරන්නේ. close කරන්න download එකට. ඒක pen එකට copy කරගන්න. යනවා download folder එකට copy කරන්න තමයි. ඔය තියෙන්නේ. ඕක පුතා වෙන මොකක් හරි folder එකක් නැත්නම් නිකම්ම චුට්ට ඩබල් ක්ලික් කරන්න බලන්න. ඩබල් ක්ලික් කරන්න. හරිනේ. close කරන්න. close කරන්න. right click කරලා extract here then. extract here. තියෙන තැනම extract වෙනවා. හරි. දැන් පුතා ඕක දාගමු අපි pen එකට. නිකම්ම දාන්න pen. චුට්ට ඩබල් ක්ලික් කරන්න බලන්න මේ folder එක. දැන් Linux එකට join වෙන්න. Linux එකට එන්න. close කරලා Linux එක load කරගන්න. phone එකෙම join වෙනවා නේද? ලේසි නෑනේ. ඔය Linux දාගන්න චුට්ටක් අමාරුයි දැන්. අනිත් OS වලට වඩා ටිකක් අමාරුයි. දැන් පුතා අරකින් ඩවුන්ලෝඩ් කරගත්ත එක අපි pen එකට copy කරගත්තා. pen එක ගහන්න. pen එක ගහලා pen එක ඇතුළට යන්න. ටර්මිනල් එක ගන්න.
ටර්මිනල් එකේ ඔයා ටයිප් කරන්න sudo password කියලා ටයිප් කරන්න. sudo password passwd password එක short form passwd හරි. passwd passwd හරි enter කරන්න. හරි. ඔතන දෙන්න චූටි password එකක් මොනවද? අනේ ඔයාගේ password එක. කලින් දීපු password එක. ඊට පස්සේ දෙන්න මොනවා හරි password එකක් පොඩි password එකක්. enter කරලා ආයෙත් type කරන්න. එකවර හරියට type කරන්න. මොකද පෙන්නන්නේ නැහැ password එක type වෙනවා. හරි. successful. හරි. දැන් type කරන්න සූ කියලා type කරන්න. සූ. එහෙනම් අපි ඔය කරේ පුතා root account එකක් හැදුවා. දැන් මේ root account එකක් හදලා, ඒ කියන්නේ root account එකට password එකක් දුන්නා. root account එකක් හදලා මේ දැන් ඒකට log වෙන්න හදලා. දැන් දෙන්න පුතා උතන password කියන තැන අපි අලුතෙන් දීපු password එක. ඔන්න දැන් root account එකේ. දැන් අපි අර pen එකේ තියෙන අර file එක copy කරගන්නකො පුතා download file එකට download folder එකට නිකන් locally ගිහින් ඒක copy කරගන්න download folder එකට දැන් command prompt එකෙන් යන download එකට terminal එකෙන් යන download එක cd කියලා type කරලා නෑ ඔය යන්නේ පුතා root එකේ download එකට කොහොම කරාම යන්නේ pwd කියලා type කරගෙන ඉන්න තැන බලා ගන්න පුළුවන් pwd type කරලා ඉන්න තැන කොතනද home එකේ home නෙවෙයි එහෙනම් හරි ඔයා ඉන්න තැන ඉඳන් දැන් නිකම්ම download දෙන්න හරි cd downloads cd කියන්නේ change directory කියන එක downloads හරි download එකට දෙන්න ඒකේ දෙන්න ls minus l දෙන්න බලන්න ඔතන තියෙන files ටික බලන්න ls minus l අර ෆයිල් එක විතරයි තියෙන්නේ නේ ඒ ෆයිල් එකේ නම කොපි කරගන්න බලන්න සිලෙක්ට් කරලා රයිට් ක්ලික් කරලා මම හිතන්නේ ඒ ෆයිල් එකේ නම මට හරියට පේන්නේ නැහැ චුට්ටක් පෙන්වන්න ආවක තමයි අන්තිමට ඒක කොපි කරගන්න හරි දැන් ටයිප් කරන්න sudo ඉස්තනක් cp කියන්නේ copy කියන එක cp ඉස්තනක් දැන් අර නම paste කරන්න right click කරලා හරිනේ දැන් right ඉස්තනක් තියලා
/ එකයි lib කියන library කියන lib / මේ වගේ ටියුටෝරියල් ෆලෝ කරද්දී ඔන්න ආයෙත් කියනවා මම ස්ටෙප් බයි ස්ටෙප් හිමීට ෆලෝ කරන්න මේක සම්පූර්ණයෙන් බලලා ඉවරලා කරන්න තරම් ඔයාලගේ මොලේ නැහැ. ඔයාලගේ තරම් නේ මටත් බෑ. ටියුටෝරියල් එක ෆලෝ කරලා සම්පූර්ණ ටියුටෝරියල් එක බලලා ඉවරලා ඊට පස්සේ ආයෙ කරන්න එහෙම මොලයක් තියෙනවා නම් නියමයි. ඒ නිසා ස්ටෙප් බයි ස්ටෙප් අකුරෙන් අකුර යන්න. නාවින්ද එක අකුරු දෙකක් ටයිප් කරොත් ඔයත් ඒ අකුරු දෙක ටයිප් කරලා ඉන්න ඊළඟ කැලේ බලන්න කලින්. ඒ විදිහට ස්ටෙප් බයි ස්ටෙප් යන්න. firmware FIRWARE firmware. හරිද? එන්ටර් කරන්න බලන්න. හරිනේ සක්සස්. රීස්ටාර්ට් එකක් දෙමු බලන්න. නිකම්ම රීබූට් කියලා ටයිප් කරමු. රීබූට්. ඒක රීස්ටාර්ට් එක. එන්ටර් කරන්න බලන්න. හරි ගියේ නැත්නම් අපි වෙන මෙතඩ් එකකට යමු. හරිම version එකෙන් download කරේනේ. ඔව් සර් මේ දෙවෙනි මාසෙ මේ කියන්නේ ඔයාගේ drive එකට ඔයාගේ wireless card එකට ගැලපෙන එක download කරා නම් ගොඩක් දුරට හරියයි බලමු. බලන්න උඩ Wi-Fi mark එකක් හරි මොනවාරි පෙන්නනවා change එකක් පෙන්නනවා. නෑ. ක්ලික් කරන්නකො එතන Ethernet cable එක දාන්න. available networks යන. ආයෙ තියෙන්නේ බඩ. හරිනේ පාර. කනෙක්ට් වෙන්න බලන්න එක්ක. හරි සර්. කනෙක්ට් වෙන්න බලන්න. ඔන්න දැන් අපි මේ කරේ කාලි Linux එකේ කාලි Linux එකට Wi-Fi drive එක දාගත්තා. දැන් ගොඩක් වෙලාවට කාලි Linux dual boot කරද්දී Ethernet cable එකක් තිබ්බේ නැත් Ethernet cable port එකක් තිබ්බේ නැත්නම් automatically internet එක නැහැ. connection එක නැහැ. එහෙම නැත්නම් Wi-Fi card එක ගොඩක් වෙලාවට inbuilt ගන්නෙ නැහැ. boot කරද්දිම ගන්නෙ නැහැ. ඒ වෙලාවට කරන්න ඕන දේ තමයි මේ කරේ. Windows එකකින් log වෙලා අදාළ එක download කරගෙන මෙතෙන් ඇවිල්ලා අපි copy කරා. connect වෙන්න බලන්න connect වෙනවද? සර් හරි. connect වුණානේ. හරි. that's it. කතන්දරේ එච්චරයි. අපි කාලි Linux dual boot කරා Wi-Fi එක වැඩ කරේ නැති එකත් හදාගත්තා.